දැන් සර්ලා ගොඩක් සර්ලාගේ මේ සමහර සර්ලාගේ ස්ටේජ් වල නැගලා ළමයි කතා කරනවා. ඒක වැරද්දක් කියනවා නෙමෙයි මේ. නැත්තම් ඕක වැරදි කියලා කිව්වා කියලා දැන් ඔයාලා. එහෙම නෙමෙයි. මට බැරි ප්‍රශ්නයක් තියෙන එක මගේ අවුලක් ඒක. කියන්නේ මම දැකලා තියෙනවා දැන් කෙමිස්ට්‍රි පැත්තකින් තියන්නකෝ. මැත්ස් වල හරි මේ බයෝ වල හරි ෆිසික්ස් වල හරි සබ්ජෙක්ට් එක ඇග්‍රි වල හරි ගන්නකෝ. ICT හරි ගන්නකෝ. ස්ටේජ් වල නැගලා ළමයි කතා කරනවා. ඒ කතා කරන එකේ වැරද්දක් නෙමෙයි මම කියන්නේ. ප්‍රශ්නේ තියෙන්නේ අර ළමයි ඔක්කොම ගෙනල්ලා කතා කරන්න ගියාම අර එකම වෙලාවේ ළමයි ගොඩක් තැන් තැන් වලින් එක දිගට සර් හොඳයි සර් හොඳයි සර් හොඳයි කියන්න ගත්තාම මට ඒක දරා ගන්න බැරි වෙනවා. හරිද? ඒක අමාරුයි. ඒ කියන්නේ ඒක අපහසුතාවයට පත් වෙන හින්දා මම මේ වැඩේ එකක් කරන්නේ නැත්නම් අනික වෙලාව ළමයින්ගේ නාස්ති වෙනවා. ඉතින් දැන් ඇත්තටම උඹලා මං හොඳ හින්දානේ පන්ති එන්නේ නේද? නරකයි නම් මුට හෙන ගහන්න එපා, හෙන ගිහිලා යන්න එපා, කො මුට හෙන ගහන්න එපා, මේක මිලෝ රහන්න නැග්ග හෙන් පන්ති එන්නේ නෑනේ. හොඳ හින්දා නේ. එතන දැන් හොඳ හින්දා පන්ති එන ළමයි ටිකක් ගාව තියාගෙන ආයෙ හොඳ කියන එක තේරුම් ගන්න. එහෙනම් ඒක වඩා සාර්ථකව කරන්න පුළුවන් මේ වෙන තැනකට වගේ ගිහිලා වෙන මොකක් හරි පන්තියක් ගාවට වගේ ගිහිලා කෑ ගහලා කියන්න ඕනේ මයික් එකක් අරගෙන. හරිද? මගේ පන්ති උන් ටික ඉස්සරහා කියන්න දෙයක් නෑ නේද? ඒකක්. එතකොට මේ විශේෂ කතාවක් දෙකක් තිබ්බොත් දෙනවා. දැන් එදා එකෙක් ආවා ඌගේ විශේෂ කතාවක් තියෙනවා. ඌගේ විශේෂ කතාවට හැබැයි ඌට ලොකු වෙලාවක් යනවා. ඒක හින්දා මං කිව්වා පන්ති වෙලාව දෙන්න බෑ. ඔන්ලයින් එක කතා කරන්න. එතකොට මං ළමයින්ට ඒක දාන්නම් බලන්න චැනල් එකට දාන්න. එතකොට ළමයි බලාගන්න කියලා. මොකක්ද දන්නවද හේතුව පොරගේ මේ පොර පළවෙනි පාර විභාග ලියලා මෙහෙම. හරිද? මැත්ස්. කම්බයින් මැත්ස් වලින් ඔහොම. හරිද? නෑ. මෙහෙම. දෙවෙනි පාර විභාග ලියලා මෙහෙම. හැබැයි ලියලා තියෙන බයෝ වලින්. හරි. ඒක ආතල්නේ නේ. පළවෙනි පාර මැත්ස් ලියලා දෙවෙනි පාර මොන හරි ලියලා තියෙන්නේ බයෝ වලින්. ආයෙ තුන්වෙනි පාරක් ලියලා. තුන්වෙනි පාර ලියලා තියෙන කම්බයින් මැත්ස් වලින්. ඒ කියන්නේ අමාරු ආතල් නෑ හරිද? හැබැයි තුන්වෙනි පාර මෙහෙම. අන්න කේස් එක. දිස්ත්‍රික් 88. හරිද? ඉංජිනේරින් අහු වෙනවා. එතකොට මේ මේ සයි දෙකක් මෙහෙම වෙලා ඉඳලා එක පාට්ටම මෙහෙම වෙලා. දැන් ඒකේ පොඩි ආතල් එකක් තියෙනවා. දැන් අර ඒ තුනක් ගත්ත ළමයි මේ උන්ට මොකුත් අවුලකට කියනවා නෙමෙයි. උන් ඇත්තටමත් ඒ කියන්නේ උන් ඇත්තටමත් මුලින් ඉඳන් පිළිවෙලටම වැඩේ යන උන් ඔය ඒ තුන එන්නේ. උන් ස්ටේජ් එකට කරලා කතා කරන ගමන් ඇත්තටම කෙලින්ම කියනවා එදින්දා වැඩ එදින්දා කරන්න. ඔය ටික එහෙම්ම කියනවා. හරිද? ඕක දැන් අහලා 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 එපා වෙලා තියෙන්නේ. හරිද? ඒක නිසා අර ඒකට වඩා මේ වගේ එකෙක්ගෙන් සාමාන්‍ය සහ විශේෂයෙන් මං හරි කැමති මේ වගේ ප්‍රතිඵලයක් ගත්ත එකෙක් ගෙනල්ලා කතා කරන්න දෙන්න කැමති. උන් එන්නේ නෑ කතා කරන්න. ඒකයි කේස් එක. ඇත්තටම මේවත් නෙමෙයි. මේකෙක් ස්ටේජ් එකට නග්ගන්න ඕනේ. නග්ගලා අහන්න ඕනේ කොහොමද ඔයා මේ විප්ලවය කරේ? හරිද? පල්ලෙහා ඉන්න කට්ටියට අදහස් කියන්නේ. එතකොට ඌ කියනවා පන්ති ගියාට අහන් හිටියේ නෑ. උගන්නද්දි ලිව්වා. හරිද? පේපර් එකක්වත් ලිව්වේ නෑ. ගෙදර ගිහිල්ලා එහෙම්ම පොත් බෑග් එක විසික් කරලා දාලා ආයි ඊළඟ සතියේදි බෑග් අරන් ආවා කියද්දි පල්ලෙහා ඉන්න උන්ට දැනෙනවා අඩේ මං වගේ මේකේ කියලා හිතෙනවා. ඒ කියන්නේ උන්ට අර නිකන් මුව නිකන් පොඩි සමීප බවක් දැනෙනවා. මේ වගේ එකෙක්ගේ සමීප බව පොඩ්ඩක් අඩුයි. හරිද? ඒ තුනයි මුලින් ඉඳන් වැඩ කරා කියද්දි අර නිකන් ආ ඌ මට ටිකක් සමීප බව අඩු එකෙක්. හරිද? ඒ කියන්නේ ඌව දැනෙනවා අඩුයි. මේ වගේ එකෙක් සුපිරියට දැනෙනවා. කේස් එක ඉතින් දැන් මේ වගේ එකෙක් ඇවිල්ලා ස්ටේජ් එකේ කතා කරන්නේ නෑනේ. නේ? එහෙනම් සල්ලි දීලා හරි එක්කන් එන්න ඕනේ. වරෙන් කියන්න මෙන්න මේ හොඳ ප්‍රතිඵලයක් අපි කතා කරමු මේක ගැන කියලා එක්කන් එන්න ඕනේ. දැන් ඇත්තටම මේක ලොකු විප්ලවයක් නේ. අවුරුදු දෙකක් පන්ති ගිහිල්ලා නේ සල්ලි වියදම් කරලා පන්ති ගිහිල්ලා කොහොමද ඔයා මේ වගේ ලොකු තැනකට ආවේ? හිත හදාගෙන මෙහෙම ප්‍රතිඵලයක් ගත්තේ කොහොමද? අම්මා තාත්තගෙන් ලැබුණු සපෝට් එක කොයි වගේද? හරිද? දැන් සැප දේවල් ටික ඔක්කොම අහන්න ඕනේ. හරිද? අහන්න එන්නේ නෑ. ඒකයි කේස් එක. ඒක පැත්තකින් තියන්නකෝ. එතකොට ඒ එකක්. අනික තමයි ළමයි මේ කේස් එක තියෙන්නේ මේ. දැන් අර රෑන්ක්ස් ගත්ත ළමයි ගොඩක්ගේ කතා මං හිමීට හිමීට සෝෂල් මීඩියා වලට දානවා. ඒ අරගෙන පන්ති එක දවසක් කතා කරන්න බෑ. එහෙම වුණොත් වෙලාව අපට සීමිතයි, ඒක අමාරුයි. හරිද? සහ විශේෂයෙන් අර F එකක් තිබිලා ඒ කරගත්ත ළමයෙක් වගේ ගත්තොත් ඒ ළමයි කතාව විශේෂයි. දැන් මේ පාරත් එහෙම ඉන්නවා. මුත් එහෙම එකෙන්නේ. හරිද? මුත් එහෙම එකෙක්. ඒතර ඒ වගේ ළමයෙක්ගේ කතාව විශේෂයි. ඒක ගැන පොඩ්ඩක් කතා කරන්න ඕනේ. ඒ වගේ එකක් දෙයක් දාන්න. ඊළඟට ඔයාලා හොඳට මතක තියාගන්න කුරුණෑගල තරගෙ ගත්තොත් එහෙම කුරුණෑගල තරගෙ දිස්ත්‍රික්කය ඇතුලේ තියෙන තරගෙ සාමාන්‍යයෙන් හිතා ගන්න බැරි විදිහට වෙනස් වෙලා තියෙන්නේ. වෙනස් වෙලා තියෙනවා කියලා කියන්නේ ඉස්සර සාමාන්‍යයෙන් දැන් අපි ඒ ලෙවල් ලියන කාලේ ගන්නකෝ. අපි ඒ ලෙවල් ලියන කාලේ දැන් ඉස්සර ගත්තොත් ඒ කියන්නේ 1985 විතර නෙමෙයි මම මේ කියන්නේ හරිද? මම ඒ ලෙවල් ලිව්ව කාලේ දැන් අවුරුදු 12කට විතර කලින් ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් ඒ තුනක් කියලා කියන්නේ ඒ තුනක් කියලා කියන්නේ දිස්ත්‍රික්කේ පළවෙනි 30 ඉන්නවා ඉතින්. හරිද? ඒ කියන්නේ දිස්ත්‍රික්කේ පළවෙනි 40වත් ඉන්නවා ඒ තුනයි කියන්නේ. දැන් සාමාන්‍යයෙන් ඔය රෑන්ක් ගත්තම ඒ කියන්නේ සාමාන්‍යයෙන් ප්‍රතිඵල ගත්තාම ඒ තුන ඒ දෙකයි B එක ඒ එකයි B දෙක වැඩිම ප්‍රමාණයක් තියෙන්නේ කොළඹයි එක කොළඹ දෙක ගම්පහ ඒ කියන්නේ මේ ඊළඟට කුරුණෑගල මහනුවර. මේකේ මේ තේරුම ප්‍රතිඵල ප්‍රතිශතය නෙමෙයි ඈ ප්‍රතිඵල ප්‍රතිශතය ගත්තොත් මේ දිස්ත්‍රික්ක හතරම කුඩු. කුඩමින් යාපනයේ. හරිද? ඒ කියන්නේ හොඳම ප්‍රතිඵල ප්‍රතිශතය සමස්තයක් විතර පාස් ගාන එහෙම. දැන් ගිය පාර එහෙම මැත්ස් වලින්. පාස් වැඩිම හිටියේ, ඒ කියන්නේ ප්‍රතිශතය වැඩිම තිබ්බේ යාපනයේ. දෙවෙනියට තිබ්බේ මාතර, තුන ගාල්ල, හතර හම්බන්තොට. හරිද? ඒ දකුණු පළාත් දිස්ත්‍රික්ක තුනම එක ළඟ තිබ්බේ ප්‍රතිඵල. එතකොට මේ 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 වගේ දැන් මේ වගේ හැබැයි කේස් එක තියෙන්නේ මේ වගේ A3 A2 B එක වැඩි. ඒතර සමහර උන් කල්පනා කරනවා ඉතින් එහෙම වෙන්නේ කොහොමද දැන් ප්‍රතිඵල ප්‍රතිශතය අඩු වෙනවා. ළමයි වැඩිනේ මේ වගේ. මේ දිස්ත්‍රික්ක හතර තමයි ලංකාවේ වැඩිම ළමයි ප්‍රමාණයක් ඒ ලෙවල් ලියන දිස්ත්‍රික්ක හතර. පළවෙනියට මේක, දෙවෙනියට මේක, තුන මේක, හතර මේක. ඒතර මේ දිස්ත්‍රික්ක වල සාමාන්‍යයෙන් ඉස්සර A3ක් ගත්තත් දැන් කුරුණෑගල A3ක් ගත්තොත් ඉස්සර සාමාන්‍ය රෑන්ක් එක 30 ගණන් වලින්වත් බේරෙනවා. පැහැදිලිනේ? දැන් අපි ලියන කාලෙත් A3 කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඉතින් අනිවාර්යෙන් 50ට අඩුයි, කොහොමත් 50ට අඩුයි. ස්ථිරයි. දැන් කේස් එක ඉතින් දැන් එදා නුවර ළමයෙක් ආව කතා කරන්න, නුවර ළමයා ඒ ළමයාගේ රිසල්ට් එක මේක. හරිද? රෑන්ක් එක 116. දැන් මේ ළමයා ආයෙ ලියනවා එක්සෑම් එක. එක්සෑම් එක ආයෙ ලියන්න හේතුව පේරාදෙණිය හරි මොරටුව හරි ඉංජිනේරින් යන්න ඕන කියලා. 116 කියන්නේ අහුවෙන්නේ රුහුණට හරි ජයවර්ධනපුරට හරි. දැන් මම නම් මේ ළමයා වුණා නම් මම ආයෙ ලියන්නේ නෑ. රුහුණ හරි ජයවර්ධනපුර හරි මොකක් හරි මොන මගුලක් හරි BSc engineering නේ. මොකද ආයේ මේ මේ ආ දැන් ආවට පස්සේ මේ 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 පාස් අවුට් වෙලා ආවට පස්සේ අහන්නේ නෑනේ. එක එක ඇවිල්ලා අහන්නේ ඔයා කොහෙද හිටියේ? පේරාදෙණියේ හිටියේ, ඔයා රුහුණේ හිටියේ, ඊයා එන්න එපා මගේ ළඟට. එහෙම කියන්නේ නෑනේ. නේ. බෙහෙත් ගන්න ගියාට පස්සේ ඩොකායෙන් අහන්නේ නෑනේ ඔයා කොහෙද හිටියේ? කොළඹින්ද පාස් අවුට් වුණේ, පේරාදෙණියෙන් ආවේ, රාගමින්ද ආවේ, අප්පෝ යාපනයෙන් ආවේ, දෙන්න එපා මට බෙහෙත් මං යනවා යන්නේ කියලා යන්නේ නෑනේ. නේද? ඩොකාමනේ. මං ඉතින් මේක මේ ළමයාට කිව්වා. නමුත් මේ ළමයාගේ ආසාව තමයි පේරාදෙණියට හරි මොරටුවට හරි යන එක. ඒතකොට ඒ ආසාව අවුලක් නෑනේ. එක එක මිනිස්සුන්ගේ ආසාවල් වෙනස්නේ. නේද? ඉතින් මගේ කැමැත්තම මෙතන වෙන්න ඕනේ නෑනේ. ඒක ඉතින් ආයෙ කරනවා මං කිව්වා කිසි අවුලක් නෑ කරන්න සපෝට් එක දෙන්න මැට්‍රික් කරන් යන්න කියලා. ඒතකොට ඉතින් ඒ තුනක් තියාගෙන ආයෙ කරනවා කියලා කියන්නේ ඉතාම මේ විරල සිදුවීමක්. හැබැයි ළමයි ඉන්නවා එහෙම කරන. දැන් ගිය අවුරුද්දට කලින් අවුරුද්ද, ගිය අවුරුද්දේ කලින් අවුරුද්දේ කොළඹ මං දැක්කා මම පන්ති ආව ළමයි නෙමෙයි, මං මේ රිසල්ට් දැක්ක එකක් මං මේ කියන්නේ. පළවෙනි පාර A2 B එකයි කොළඹ. A2 B එකයි. මෙඩිසින් අහුවෙලා නෑ. රෑන්ක් එක 300 ගාණක් හරි 400 ගාණක් හරි. හරිද? දෙවෙනි පාර ලියලා A3යි. මෙඩිසින් අහුවෙන්නේ නෑ. රෑන්ක් එක 200 ගාණක් මෙඩිසින් අහුවෙන්නේ නෑ. තුන්වෙනි පාරත් ලියලා A3යි. යන්තම් රෑන්ක් එක 20ට වඩා අඩු රෑන්ක් එකක් ඇවිල්ලා මෙඩිසින් අහුවෙනවා. එතන මේ ළමයා මෙඩිසින් යන්න ෂයි තුනක් කරලා. ෂයි තුනේ ප්‍රතිඵලේ A8යි B1යි. නේද? නැද්ද? ඈ? ඒ කියන්නේ අවුරුදු 5ක් ඒ ලෙවල් ලියලා තියෙනවා. ඒ කියන්නේ ෂයි තුනක් කරනවා කියන්නේ අවුරුදු පහන්නේ. කලින් අවුරුදු 2යි ලියන අවුරුදු 3යි අවුරුදු 5යි. අවුරුදු 5ක් ලියලා සබ්ජෙක්ට් තුනට ඒ සාමාර්ථ අටක් අරගෙන බී සාමාර්ථයක තරම් අවසාන මොහොත තමයි මොකද්ද? මෙඩිසින් ගිහිලා තියෙන්නේ. ඒ කියන්නේ උත්සාහය අතාරින්න නැතුව මේ ළමයා ඉතින් කරලා මෙඩිසින් යන්න ඕනේ හින්දා. ඒතර කොළඹ ප්‍රතිඵල කොළඹ තත්ත්වය මේක. ඒතර කොළඹ සාමාන්‍යයෙන් පන්තියක ගත්තත් ෆිසිකල් ක්ලාස් එක. දැන් මම රිසල්ට් ගහන්නේ නුවරයි කුරුණෑගලයි ෆිසිකල් පන්ති වල අපේ රිසල්ට් එන්නේ වැඩි හරියක්. එතකොට කොළඹයි ගම්පහයි ගත්තොත් එහෙම ඒ අකුරු හෙන්න තොගවල් තියෙනවා. හේතුව මේ දැන් මේ සරල උදාහරණයක් මේ පේනවනේ. දැන් මේ වගේ එකටත් මෙඩිසින් යන්න බෑ. එතකොට මෙඩිසින් යන 200 ගාණක් ගත්තොත් ඒ 200 ගානම ඔක්කොගම ගත්තොත් කෙමිස්ට්‍රි ඒ වගේනේ. එතකොට හෙන තොගයක් තියෙනවා ඒ අකුරු දිස්ත්‍රික්කය ඇතුලේ. ඒක එකක්. එතකොට මේ එකක් ඔය කතාව. ඊළඟට දැන් කුරුණෑගල ප්‍රධාන ප්‍රශ්නේ තියෙන්නේ A දෙකයි B එක ආපු ළමයෙක් ඉන්නවා. දැන් අපේ ඔෆිස් එකේ ස්ටාෆ් එකේ ඉන්න ළමයෙක් එයා. A දෙකයි B එක මූ බයෝ, B එකත් බයෝ, හරිද? මේ දෙකට කෙමිස්ට්‍රි ෆිසික්ස් දෙකට A දෙකක් තියෙනවා. මෙයාගේ රෑන්ක් එක 245ද කොහෙද? මෙඩිසින් අහුවෙන්නේ නෑ. එතකොට ඉස්සර සාමාන්‍යයෙන් A දෙකයි B එකයි කිව්වොත් ෂුවර් මෙඩිසින්. A එකයි B දෙක ආවත් මෙඩිසින් යනවා ඉස්සර සමහර වෙලාවට. දැන් A දෙකයි B එකට මෙඩිසින් යන එකත් බරපතල ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඊළඟට ගත්තොත් එහෙම මේ කුරුණෑගලනේ. එතකොට මෙයාගේ මේ කුරුණෑගල A දෙකයි B එකට අහුවෙන්නේ නෑ කියනම නෑ. සමහර අය A දෙකයි B එකට අහු වෙනවා. නැත්තේ නෑ. හැබැයි සමහර වෙලාවට අහු නොවී තියෙනවා. දැන් නුවර පේපර් ක්ලාස් එකේ ගත්තොත්, පේපර් ක්ලාස් එකේ ඉස්සර සාමාන්‍යයෙන් හැමදාම වැඩි ලකුණු ගන්න ටොප් ලිස්ට් එකේ මං නම් කියද්දි නැගිටපු ළමයෙක් හිටියා. ඒ ළමයා ඇවිල්ලා දැන් කතා කරා. ඒ කියන්නේ දැන් ටොප් ලිස්ට් එකේ පන්තිය නැගිටිනවා කියන්නේ ඌ තමා සාමාන්‍යයෙන් ගොඩක් දවස් වලට එක වෙන්නේ. පේපර් එකේ. හරිද? උගේ ප්‍රතිඵල කියන්න ආවා ඌත් A දෙකයි B එකයි. දැන් උගේ B එක තියෙන්නෙත් බයෝ වලට. හැබැයි මූ දිස්ත්‍රික් 42. හරිද? එහෙම වෙන්න හේතුව මොකක් වෙන්නද? එහෙම වෙන්න හේතුව මොකක් වෙන්නද? දැන් ඌනේ කෙමිස්ට්‍රි පන්තියේ ටොප් ලිස්ට් හිටියේ. ඒ කියන්නේ ඌගේ අනිවාර්යෙන් පන්තිය හැමෝටම වඩා දැන් පන්තිය මුට වඩා දිස්ත්‍රික් රෑන්ක් එක තියෙන පල්ලෙහා තියෙන. ඒ කියන්නේ දිස්ත්‍රික් රෑන්ක් මුල් 10 ඇතුළේ ඉන්න ළමයිනුත් පන්තියේ හිටියනේ. හැබැයි ඒ ඔක්කොටම වඩා මුගේ කෙමිස්ට්‍රි එක මොකද වෙන්න ඕනේ? හොඳ වෙලා තියෙන්න ඕනේ. අන්න ඒ කෙමිස්ට්‍රි එක හොඳ වීම හින්දා තමා A දෙකයි B එක වෙලත් මොකක් වීමද? 42 වෙලා නතර වුණේ. ඉතින් මූ තමයි පන්ති පිරපු හොඳම එකා කෙමිස්ට්‍රි වල. එතකොට ළමයි ඔය අර දිස්ත්‍රික් රෑන්ක් අයිලන්ඩ් රෑන්ක් ගහනව නේද ගුරුවරු? දිස්ත්‍රික් රෑන්ක් අයිලන්ඩ් රෑන්ක් ගැහුවට එතන පොඩි සැඟවිච්ච යථාර්ථයක් තියෙනවා. මං ඒකයි කිව්වේ මේක ළමයි දැනන් ඉන්න ඕනේ. ඔය දිස්ත්‍රික් රෑන්ක් එකයි අයිලන්ඩ් රෑන්ක් එකයි හැදෙන්නේ ගුරුවරු තුන් දෙනෙක්ගේම එකතු වීමෙන්. පැහැදිලිනේ? දැන් මේකට A2 B එක තියාගෙන 42 වෙලා මෙඩිසින් යන්න හම්බෙන්නේ නෑ. කෙමිස්ට්‍රි වල ඒකත් හොඳට තිබ්බේ නැත්තම්. ෆිසික්ස් වලත් ඒක හොඳට ඇති. හැබැයි මෙතන කේස් එක වුණේ මේ B එක එන්න අනික් සබ්ජෙක්ට් එකේ ගුරුවරයාගේ සමහර විට දායකත්වය. මං හිතන්නේ ළමයා වැඩ නොකර හිටියා වෙන්න බෑනේ. අනිත් දෙක කරා නම්. එතකොට මේ දෙකට හම්බෙච්ච දායකත්වය වගේ මේකට හම්බෙච්ච නැති හින්දා තමයි මේක 42 වුණේ. නැත්තම් මූ කෙමිස්ට්‍රි ක්ලාස් එකේ ටොප් නම්, ෆිසික්ස් එකේ ටොප් වුණා නම්, බයෝ එකේ ටොප් වුණා නම් මූනේ දිස්ත්‍රික් ෆස්ට් වෙන්නේ. ඒකනේ කතාව. ඉතින් ඒක නිසා අර දිස්ත්‍රික් ෆස්ට් එක සහ අයිලන්ඩ් ෆස්ට් එක හෝ දිස්ත්‍රික් 2 3 4 ඔය රෑන්ක් ටික ඒවා එන්නේ අර ඔක්කොම ගුරුවරුන්ගේ එකතු වීමෙන්. මෙඩිසින් ඉංජිනේර දැන් මගේ වගකීම මොකද්ද? මගේ වගකීම තමයි ළමයි මේක ඔයාලා හොඳට තේරුම් ගන්න. මගේ වගකීම ඔයාලව කෙමිස්ට්‍රි වලින් මෙතෙන්ට ආවට පස්සේ කෙමිස්ට්‍රි වලින් පර්ෆෙක්ට් කරලා යවන එක මිසක් මගේ වගකීම නෙමෙයි දිස්ත්‍රික් රෑන්ක් එකක් අයිලන්ඩ් රෑන්ක් එකක් හදන එක මගේ වගකීමක් කියලා මං හිතන්නේ නෑ. මම කෙමිස්ට්‍රි වලට 100න් 100 ගන්න පුළුවන් වෙන්න උගන්නලා යවනවා. ළමයාගේ අතේ තමයි ඉතුරු ටික තියෙන්නේ. මට දැන් මෙහෙම ගුරුවරු ඉන්නවා. දැන් මේවා පෞද්ගලිකව අදාළ කරගන්න නැතුව හිතන්නකෝ. සමහර ගුරුවරු ඉන්නවා පන්තියේ ඉන්න වැඩි ලකුණු ගන්න ළමයි ටික තෝරගන්නවනේ. ඒ ළමයි ටික තෝරගෙන ඒගොල්ලන්ට වෙනම ඇටෙන්ෂන් එකක් දෙනවා. හරිද? දීලා මොකද කරන්නේ? ළමයාත් එක්ක කතා කරනවා. අපි දිස්ත්‍රික් රෑන්ක් එකක් දාමු. අපි හදමු දිස්ත්‍රික් රෑන්ක් එකක්. මමත් දායක වෙන්න. හරිද? අපි එකතු වෙලා වැඩ කරමු කියලා ඒ ළමයි ටිකත් එක්ක කතා කරන් ඒගොල්ලන්වත් එක එක පන්ති වලට යොමු කරගෙන අර රෑන්ක් එකක් වෙනකන් අරන් යනවා. දැන් මෙතන ළමයි ඉන්නවනේ විශාල ප්‍රමාණයක්. මම මේ ළමයි ඉස්සරහා කෙලින්ම කලිසමක් ඇඳගෙන කොන්ද පණ ඇතුව කියන්නේ මේක ඇතුලේ එක ළමයෙක්ටවත් මෙතන මගේ පෞද්ගලික හිතවත්කම් මත දෙමාපියෝ හිතවත් අයියලා අක්කලා හිතවත් ළමයි මං හිතන්නේ ඉන්නවා මෙතන. ඒ වුණත් එහෙම ළමයෙක්ටවත් කිසිම හේතුවක් මත මම පෞද්ගලිකව වෙනම රෑන්ක් එකකට යන්න උදව් කරන්න වගේ කතාවක් කතා කරලා නෑ. එතන ඔයාලා ඕන කෙනෙක්ගෙන් අහලා බලන්න මෙතන මගෙත් එක්ක කතා කරන ළමයි ඉන්නවා. හිතවත් ළමයි ඉන්නවා. කතා කරන ළමයි ඉන්නවා. නමුත් මේ එක ළමයෙක්වත් අනික් ළමයින්ගෙන් ස්පෙෂල් කරලා ඇදලා අරගෙන ඌව රෑන්ක් එකකට ගෙනියනවා කියන තැන ඉඳන් මම වැඩ කරන්නේ නෑ. මොකද හේතුව ක්ලාස් එක ඇතුලේ ඕවරෝල් හැමෝම එන්නේ එකම ෆී එකක් ගෙවලානේ. ඒතර එකම ෆී එකක් ගෙවලා එව්වට පස්සේ මගෙත් එක්ක කන්ටැක්ට් වෙන ළමයාට විතරක් මොකක් හරි අම්මා තාත්තගේ සම්බන්ධකමක් මත හරි මගෙත් එක්ක කන්ටැක්ට් වෙන ළමයාට විතරක් මම වෙනම ෆේවරේෂන් එකක් දුන්නොත් ඒක මගේ හිතට හරි නෑ. පොඩි අවුලක් තියෙනවා. මම පන්තියේ උගන්වන්නේ හැම එකාටම දිස්ත්‍රික් රෑන්ක් එකට යන්න පුළුවන් වෙන්න කෙමිස්ට්‍රි වලට ඒක කරලා තමයි පන්තියේ උගන්වන්නේ. අන්න ඒක හින්දා තමයි මම හැම අවුරුද්දකම මේක ඔයාලට කියන්න වෙලාව නාස්ති කරනවා නෙමෙයි, මේක කියලා පැහැදිලි කරන්න ඕනේ. ආයේ මේ ගැන කතා කරන්නේ නෑ. මම හැම අවුරුද්දකම ළමයි ගහන්නේ කෙමිස්ට්‍රි වලට තිබ්බ පන්තියේ තිබ්බ A ගාන කීයද B ගාන කීයද? ඔච්චරයිනේ. A කීයක් තිබ්බද B කීයක් තිබ්බද? මොකද පන්තියේ ළමයි මං හිතන්නේ බලාපොරොත්තු වෙන්න ඕනේ A යකුරු ගාන සහ B යකුරු ගාන විතරයි. ඒ කියන්නේ කොච්චරක් තිබ්බද? F ප්‍රමාණයත් හරිනම් ගහන්න ඕනේ. හැබැයි ඕක මට විතරක් ගහන්න බෑනේ. දැන් මං හෙට ගහනවා මගේ පන්තියේ ඇත්තටම පන්ති F තියෙනවනේ, ෆේල් වෙච්ච උන් ඉන්නවා පන්ති. නැති වෙන්නේ කොහෙද? මේ වගේ පන්තියක ෆේල් වෙච්ච උන් නැති වෙයි. අර කොහේ හරි තැනක ගුරුවරයෙක් කියනවා නම් මගේ පන්තියේ ෆේල් ළමයි නෑ කියලා පට්ට කපටියෙක්. ඉතින් ඇත්ත කතාව. අනිවාර්යෙන් ෆේල් වෙන උන් ඉන්නවා. ඒක ස්ථිරයිනේ. එතකොට ෆේල් ගාන ගැහිය හැකි. ෆේල් ගාන ගැහුවොත් වෙන්නේ මං විතරක් හයිලයිට් වෙලා පේනවා. මගේ පන්තිය විතරයි බලද්දි ළමයි ෆේල් වෙලා තියෙන්නේ එහෙම බැලුවම. ඒක ඉතින් ඒක කරන්නත් බෑ. හැමෝම ගුරුවරු එක කතාවකට එනවා නම් ෆේල් ගාන ගහමු කියන මමත් කැමතියි ෆේල් ගාන ගහන්න. එතකොට මම ගහන්නේ AB ටික. එතකොට ඔයාලා පන්ති යන ගුරුවරුන්ගෙන් බලන්න ඔයගොල්ලෝ රිසල්ට් ෂීට් ගහද්දි AB අකුරු ටික ගහනවද කියලා පොඩ්ඩක් බලන්න. මොකද හේතුව දිස්ත්‍රික් රෑන්ක් වලින් විතරක් පන්තිය හොයන්න බෑ. මොකද්ද දන්නවද ප්‍රශ්න? දැන් හිතන්නකෝ ළමයි පන්තිය 100ක් හිටියා කියලා. ඔය 100 ඇතුලේ දිස්ත්‍රික් පළවෙනියා හිටියා. දිස්ත්‍රික් පළවෙනියා හිටියට පස්සේ තව ඒ 100ටම දිස්ත්‍රික් පළවෙනියා සහ කෙමිස්ට්‍රි වලට ඒ තියෙන තව ඉන්නේ 10 දෙනෙක් විතර ඉන්නේ. පැහැදිලිනේ? ඒතර පන්තියේ ප්‍රතිඵලය හොඳයි වගේ පේනවා. මොකද්ද පළවෙනියා ඉන්නේ හින්දා. දිස්ත්‍රික් පළවෙනියා ඉන්න හින්දා. සහ අනික් දේ මම මීට කලින් ඔය දිස්ත්‍රික් රෑන්ක් අයිලන්ඩ් රෑන්ක් ආවට සාමාන්‍යයෙන් ඒවා ලොකුවට හයිලයිට් කරන්නේ නෑ. හේතුවක් තියෙනවා, මේ හේතුව සාධාරණ නැද්ද කියලා ඔයගොල්ලෝ හිතන්න. දැන් 2020 අයිලන්ඩ් ෆස්ට් ආව නුවරින්. මගේ පන්තියේ අයිලන්ඩ් ෆස්ට් ආවා. ඒතර ඒක පරණ සිලබස් එකේ අයිලන්ඩ් ෆස්ට් වුණා. නුවර ඉතිහාසෙටම කවදාවත් නිව් සිලබස් වත් ඕල්ඩ් සිලබස් වත් එකෙක්වත් අයිලන්ඩ් ෆස්ට් වෙලා තිබ්බේ නෑ. 2020 තමයි ඉස්සෙල්ලාම අයිලන්ඩ් ෆස්ට් ආවේ. නුවරට මේ දක්වා තාමත් අයිලන්ඩ් රෑන්ක් එකක් වෙන අය නෑ. ඒතර ඒක මගේ පන්තියේ ආවා. හැබැයි මං හොඳටම දන්නවා ළමයි, සමහර අවුරුදු වල මගේ පන්තියේ දිස්ත්‍රික් ෆස්ට් ආවට සමහර අවුරුදු වල දිස්ත්‍රික් ෆස්ට් එන්නේ නෑනේ. දැන් ගිය අවුරුද්දේ මගේ පන්තියේ දිස්ත්‍රික් ෆස්ට් ආවා කියලා හිතන්නකෝ. මං හෑම්බිලක් ගහනවා දිස්ත්‍රික් ෆස්ට් ගිය පන්තියටම යන්න කියලා. හරිද කියලා කියනවා දිස්ත්‍රික් ෆස්ට් ආව හින්දා තමයි මගේ පන්තිය හොඳම පන්තිය. ඒක හින්දා පන්තියට එන්න කියලා හෑම්බිලක් ගහනවා. දැන් මේ අවුරුද්දේ මගේ දිස්ත්‍රික් ෆස්ට් නෑ. දැන් මොකද වෙන්නේ එතකොට? එතකොට මං ගිය අවුරුද්දේ ගහපු හෑම්බිලේ වළංගු භාවයට මොකද වෙන්නේ? එහෙනම් ඒ වළංගුභාවයට අනුව මේ අවුරුද්දේ දිස්ත්‍රික් ෆස්ට් ආපු පන්තියක් තියෙනවනේ. ඒකට අනිවාර්යෙන් ළමයි ටික ඔක්කොම යන්න ඕනේ. ඇයිද මම්මනේ කියන්නේ? පළවෙනි එන පන්තිය තමයි හොඳම පන්තිය. ළමයි මතක තියාගන්න ඔය දිස්ත්‍රික් රෑන්ක් එක අයිලන්ඩ් රෑන්ක් එක කියන එක හැම අවුරුද්දකම විචල්‍යයි. සමහර අවුරුදු වල මගේ පන්තිය තියෙනවා, සමහර අවුරුදු වල තව සර් කෙනෙක්ගේ පන්තිය තියෙනවා. තව සර් කෙනෙක්ගේ පන්තිය ආයෙ තියෙනවා. සමහර වෙලාවට ග්‍රුප් ක්ලාස් එකකින් එන්නත් පුළුවන් ඊළඟ අවුරුද්දේ. හැබැයි ඕවරෝල් 2022 2023 සහ මේ අවුරුද්ද 2024 කියන අවුරුදු තුනේ නුවරයි කුරුණෑගලයි පන්ති කරන කෙමිස්ට්‍රි ගුරුවරුන්ගෙන් වැඩිම A අකුරු ගානයි B අකුරු ගානයි රිසල්ට් ෂීට් වල දැන් ගහලා තියෙනවා. කලින් අවුරුද්දේ ඔය රිසල්ට් ෂීට් එක ගහන්න කල් ගියා. කල් ගියාට පස්සේ දාපු චෝදනාව තමයි ඇත්තටම කල් ගියේ මගේ කම්මැලිකම හින්දා. මං හෙන අකමැති ඔය අර අරගෙන මේවා ඇත්තටම දැන් ඔය ආර්ට් වර්ක් එක හැදුවම ළමයි ඒ ඩිසයින් කරන තැනට ගිහලා ඉඳගෙන බලන් ඉන්න ඕනේ ඒක හදනකම්. මට අර එක තැන ඉඳන් ඉන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. හරිද? හැමතිස්සෙම අර අර මේ වැඩේ කල් දානවා මං කියනවා ඔව් හරි පස්සේ බලමු පස්සේ බලමු කියලා මම එනවා. ඒතර ඒක හින්දා කල් ගියා. කල් ගියාට පස්සේ මං රිසල්ට් ෂීට් එක ගියාට පස්සේ දාපු උත්තරේ තමයි මොකද්ද උත්තරේ? ඉස්කෝල වලට ගිහිල්ලා මොකද්ද අර රිසල්ට් ෂීට් අර ෆොටෝ ගහලා තියෙන ෆොටෝ ගහන් ඇවිල්ලා ඒවා ගෙනල්ලා රිසල්ට් ෂීට් එකේ දානවලු. දැන් මේවට උත්තර දීලා ඉවරයි හරිද? ආයෙ උත්තර දෙන්නේ නෑ. දැන් මේ පාර දැන් ඔය කියන කතාව ඔක්කොම ළමයි සාමාන්‍යයෙන් මතක තියාගන්න උත්තර දෙද්දි උත්තර දෙන්න ඕනේ ආයෙ ලොවෙත් නැති වෙන්න උත්තර දෙන්න ඕනේ. කට ආයෙ වචනයක් හෙල්ලෙන්නේ නැති වෙන්න උත්තර දෙන්න ඕනේ. මොකද හේතුව තමන් වැරද්දක් කළා නැත්තම් තමන්ට බය වෙන්න දෙයක් නෑනේ. මොකද මං ගිය අවුරුද්දේ ගහපු රිසල්ට් ෂීට් වලත් ඔක්කොම ළමයින්ගේ ප්‍රතිඵල මගේ පන්ති ආපු ළමයි අපේ A+ එකේ ඩේටාබේස් එකේ ඉන්න ළමයි. ඒවා ගැහුවේ. ඒක හින්දා දැන් මේ පාරත් දැන් ඕක මං ආයෙ පරක්කු වෙලා ගැහුවත් මං කොච්චර කිව්වත් A+ එකේ ඩේටාබේස් එකේ අපේ ළමයි ටික ඉන්නවා කියලා කොට පිළිගන්නේ නෑනේ. මං ඒක හින්දා දැන් මේ වෙද්දි පොත ගැහුවා. දැන් රිසල්ට් ඇවිල්ලා දවස් කීයද? දවස් 5යි. මේ වෙද්දි මං දන්න තරමින් නුවරවත් කුරුණෑගලවත් කිසිම ගුරුවරයෙක් තමන්ගේ පන්තියේ මේ දක්වා වාර්තා වෙලා තියෙන AB ප්‍රමාණය ගහලා නෑ. දිස්ත්‍රික් රෑන්ක් අයිලන්ඩ් රෑන්ක් ඒ ටික ගහනවා ප්‍රතිඵල ටිකට. නමුත් තමන්ගේ පන්තියේ මේ දක්වා වාර්තා වෙලා තියෙන AB ප්‍රතිඵල ප්‍රමාණය ගහලා තියෙන දැන්ට මං විතරයි. හෙට උදේ ඔයාලට ඒ පොත හම්බෙයි. ෆිසික්ස් පන්තිය යද්දි කම්බයින්ඩ් මැත්ස් පන්තිය යද්දි හෙට පොත හම්බෙයි. ඒක බලන්න ඒකේ A අකුරු B අකුරු කොහොමද තියෙන්නේ කියලා. ඔය භාගෙට තියෙන්නේ. තව රිසල්ට් ළමයි කියන්න එනකම් මං ඉන්නේ. හැබැයි මේ පාර අර ගැහුවේ නැත්තම් ආයෙ මාසෙකින් ගැහුවොත් ආයෙ කොහේ හරි තැනක අඩ අඩ කියනවා ඉස්කෝල වලට ගිහලා ෆොටෝ ගහන් ආවා කියලා. අර බෑනේ බං ඉතින් අර ඕනට වඩා මේ මේවා වෙන්නත් බෑනේ. මට තේරෙන්නේ නෑ ඒක මැනේජ් කරන්නේ. දැන් අර හරි කෙලින් මොකක් හරි දෙයක් කතා කරලා හරියට සාක්ෂිත් එක්ක ඇවිල්ලා මේක ඔයා මෙහෙම කරා කියලා ඔප්පු කරලා පෙන්නනවා නම් මම කැමතියි ඒකට මූණ දෙන්න. මේවා මේ තැන් තැන් වල එක එක තැන් වල කිය කිය ආඬ ආඬ මට මෙහෙම කරා මට අර එහෙම කරා. ඒ කියන්නේ අර කොහේ හරි තැනකට ගිහලා කාඩ් එක නැත්නම් මොකක් හරි ඇඟිල්ලෙන් ඇනලා අනිත් පැත්තට ඌ කන පුරවලා ගැහුවට පස්සේ අඬ අඬ යනවා. ඇයි මට එච්චර හයියෙන් ගැහුවේ කියලා. හරිද? ඉතින් දැනන් ඉන්න බෑ මුලින් ගිහලා අයින් නැතුව ඉන්න. හරිද? ඒ කියන්නේ නෑ තේරුම් ගන්න බෑ මනුස්සයෙක් වුණාම. ඒකක්. අනික මේක අන්තිම වශයෙන් මේක කියන්නම්. ඔය ළමයි මේ මෙන්න මේ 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 කපටි වැඩේ කරනවා කට්ටිය. මේ කපටි වැඩේ කරනවා මේක පොඩ්ඩක් බලන් ඉන්න මේක පොඩ්ඩක් විමසිල්ලෙන් අහන් ඉන්න. මේක කියනවා මේ ගැන ආයෙ කතා කරන්නේ නෑ. අද වෙලාව ගත්තට මේ ගැන ආයෙ කතා කරන්නේ නෑ. මෙතනින් එහාට කතාවක්වත් කරන්නේ නෑ. කිව්වොත් ආයෙ කතා කරන්නේ නෑ නේ අහගන්නකො. ඔය මේ මෙහෙම එකක් කරනවා. මම ඕක කරා 2021. 2021 ද කොහෙද කරා. හරිද? දිස්ත්‍රික්කේ පළවෙනි 100 ඇතුළේ ඉන්න ගාන ගහනවා. හරිද? මං ඕක 2021 කරලා මට ටිකකින් තමයි ඔය වැඩේ කල්පනා වුණේ. ඇත්තටම මං ඒක අවබෝධයක් නැතුව කරපු වැඩක්. ටිකකින් කල්පනා වුණාට පස්සේ හිතුණා චික් විතරක් ඒ කරපු වැඩේ එහෙන කැතයි කියලා. එතනින් එහාට මං ආයේ කවදාවත් ඒක කරේ නෑ. මෙන්න මේකයි. මේ ගහනවනේ දිස්ත්‍රික්ක හිතන්නකෝ පළවෙනි 100න් 110ක් හිටියා කියලා ගහනවා. හරිද? දැන් ළමයි එකපාරට බය වෙනවා. 100න් 110ක් වෙන්න පුළුවන්ද? වැරදිලාත් දන්නේ නෑ. කියද්දි නෑ ළඟ ඉන්න එකා ගැන පුළුවන් නේ. දිස්ත්‍රික්කේ 100න් 110ක් ඉන්න පුළුවන් නෑ. දිස්ත්‍රික්කේ පළවෙනි 100 කිව්වට බයෝ 100යි බයෝ 100යි මැත්ස් කීයක් ඉන්නවද? 100ක් ඉන්නවනේ. පළවෙනි 100 ගත්තාම බයෝ කරපු 100යි මැත්ස් කරපු 100යි නේ. එතන ළමයි කීයක් ඉන්නවද ඉක්මනට කියන්න? 200ක් ඉන්නවනේ. ආ 200න් 110ක් තියෙන්න පුළුවන් නේ. පුළුවන්. මරුනේ පන්තියනේ සුපිරි. ඒ කියන්නේ කුරුණෑගල දිස්ත්‍රික්කේ පළවෙනි 200න් කීයක් ඉන්නවද? 110ක් ඉන්නවා. ඇත්තටම මාරයි වගේනේ පන්තියනේ. හරි. ඒ ගහලා තියෙන රිසල්ට් එක පොඩ්ඩක් හිමීට බලනවා. මොනවද ගහලා තියෙන්නේ කියලා බලනවා. ඔන්න බලද්දි එක රිසල්ට් එකක් තියෙනවා. ආ කුරුණෑගල දිස්ත්‍රික්කේ ළමයෙක්ගේ ඉස්කෝලයක් තියෙනවා. ඊළඟ රිසල්ට් එක කියවද්දි ඒ ළමයාගේ ඉස්කෝලේ නුවර. හරිද? එතකොට කුරුණෑගල, ඔන්න කුරුණෑගල හරිනේ. අනික නුවර. ඒ කියන්නේ නුවර රිසල්ට් එකකුත් ගහලානේ. එහෙනම් නුවර රිසල්ට් එකක් ගහනවා කියන්නේ අනිවාර්යෙන් කීයක් එතන ඉන්නවද ළමයි? තව 200ක් එන්න බෑ. ඇයි නුවර බයෝ 100යි මැත්ස් 100යි. කීයද දැන් ඔක්කොම? 400. දැන් ටිකක් බය හිතෙනවා නේ. 400න් 110ක්. පොඩ්ඩක් අවුල් වගේ වැඩේ නේ හා. දැන් රිසල්ට් ෂීට් එක පල්ලෙහාට හොඳට කියවන් යන්න ඈ. කියවන් යද්දි ෂේප් එකේ කෑගල්ලේ ළමයෙකුත් ඉන්නවා. කෑගල්ල ඉස්කෝලේකුත් තියෙනවා. දැන් කීයද?. 600යි. 600න් කීයද? 110යි. තව ටිකක් රිසල්ට් ෂීට් එක කියවගෙන කියවගෙන යනවා පල්ලෙහාට. මේ පොලේ මාතලේ ඉස්කෝලේකුත් තියෙනවා. කීයද? 800යි. කියන්නේ හැමෝම කියන්නේ හරිද? ගන්ධ පොඩි විනෝදයක් දෙන්නේ හරිද? 800යි. තව ටිකක් පල්ලෙහාට කියවගෙන යද්දී මලකෙළියයි නුවරඑළිය දිස්ත්‍රික් කියලා ළමයෙකුත් ඉන්නවා. නුවරඑළිය දිස්ත්‍රික් කියලා ළමයෙකුත් ඉන්නවා. කීයද? 1000යි. හරියට හරි. 1000යි. තව ටිකක් බලාගෙන යද්දී යකෝ මලකෙළියයි ආයෙ කියවද්දී අනුරාධපුරයේ දිස්ත්‍රික් කියලා ළමයෙකුත් ඉන්නවා. අනුරාධපුර. කීයද? 1200යි. තව ටිකකින් බලද්දි මල මගුලයි. හරිද? පොළොන්නරුව එකෙකුත් ඉන්නවා. කීයද? 1400යි. දැන් 1400න් කීයද? 110යි. හරිද? මරු. තව ටිකක් බලද්දි ත්‍රිකුණාමලයේ එකෙක් ඉන්නවා. හරිද? ට්‍රින්කෝ ඉන්නවා. කීයද? 1600යි. තව ටිකක් බලද්දි ෂේප් එකේ බලද්දි බදුල්ල එකෙකුත් ඉන්නවා. 1000 කීයද? මට මතකත් නෑ. 800 නේද? 1800යි. මේ දිස්ත්‍රික්ක ටික මම විශේෂයෙන් ලියන්න හේතුව මොකද්ද? මේ දිස්ත්‍රික්ක ටික විතරක් විශේෂයෙන් ලියන්න හේතුව මොකද්ද? ඈ? නුවරයි කුරුණෑගලයි ෆිසිකල් පන්ති කරනවා නම් මේ දිස්ත්‍රික්කේ හැමෝගෙම ළමයි ඉන්නවා. ඔයාලා නෑ කියලා කියනවද? නුවරයි කුරුණෑගලයි ෆිසිකල් පන්ති කරන ගුරුවරයෙක්ට මේ දිස්ත්‍රික්ක සියල්ලෙම එනවා. තව එකක් තියෙනවා. මොනරාගලනුත් එනවා. මොනරාගල. කීයද? 2000යි. ළමයි කුරුණෑගල පන්තිය ඇතුලේ කෑගල දිස්ත්‍රික්කේ ළමයිනුත් ඉන්නවා. ඔය දඹුල්ල පැත්තෙන් ගනම් ගලේවෙල පැත්තෙන් ගනම් මොකද්ද මාතලේ දිස්ත්‍රික්කේ ළමයිනුත් ඉන්නවා. තව ඊට පස්සේ කැකිරා මේ පැත්තේ උඩ හරියෙන් එනවා නම් අනුරාධපුරේ සහ මොකද්ද පොළොන්නරුවෙනුත් ඉන්නවා. පැහැදිලිද මේ කුරුණෑගල පන්තිය ඇතුලේ දැන් ඉන්නවා. මේ දැන් ෆිසිකල් ආපු ළමයි ඉන්නවා. නුවර පන්තිය ඇතුලේ විශේෂයෙන් කෑගල්ල මාතලේ කොහොමත් ඉන්නවා. නුවර එළිය ඉන්නවා. නුවරට එහා පැත්තෙන් දිස්ත්‍රික්කේ නුවර එළිය. හරිද? ත්‍රිකුණාමලයේ ළමයි නුවර සහ මේ කුරුණෑගල පන්ති දෙකේම ඉන්නවා ත්‍රිකුණාමලයේ ළමයි. මේ බෝඩ් වල ඇවිල්ලා පන්තියේ ළමයි ඉන්නවා. ඊට පස්සේ නුවර පන්ති ඇතුලේ මොනරාගල ළමයි ඉන්නවා. මහියංගනේ පැත්තෙන් ඉස්කෝලේ ගිහිල්ලා මහියංගනේ පැත්තේ ඉස්කෝලේ යන මහියංගනේ ළමයි නුවරට ආවොත් ඒ ළමයි අයිති වෙන්නේ බදුල්ල දිස්ත්‍රික්කෙට. ඔතන මතක තියාගන්න ඔය නගර දෙකේ විතරක් පන්ති කරනවා කියලා කියන්නේ මේ දිස්ත්‍රික්ක 10ම ළමයි එනවා. ඒ කියන්නේ දිස්ත්‍රික්ක 10කින් ළමයි පන්තියට ගෙන්නගෙන පැහැදිලිනේ? දිස්ත්‍රික්ක 10කින් ළමයි පන්තියට ගෙන්නගෙන ළමයි 2000ක් විතර ඔක්කොම නියදියකින් කීයද ගහලා තියෙන්නේ? 110ක්. මරු නේද? මරුනේ. තව ටිකක් හොඳට බැලුවොත් රිසල්ට් ෂීට් එකේ තියෙනවා ඔන්ලයින් රිසල්ට්. මගේ වගේත් ඔන්ලයින් රිසල්ට් තියෙනවා. ඒ කියන්නේ මං ගහන්නේ අර 200න් මෙච්චරක් ඒවා ගහන්නේ නෑ. ඇයි ඒ? ඔන්ලයින් ඒවා දැන් කොළඹ ගම්පහ ඒවත් දාලා ඒ අස්සට. එහෙම බැලුවොත් එහෙම යකෝ දැන් මලකෙළිය කොළඹ තියෙනවා, ගම්පහ තියෙනවා, මාතර තියෙනවා, ගාල්ල තියෙනවා, හම්බන්තොට තියෙනවා, අම්පාර තියෙනවා, පුත්තලම තියෙනවා. තව හතයි. මේ කුරුණෑගලට පුත්තලමින් ළමයි එනවා. මට ලියන්න බැහැ. කුරුණෑගල දිස්ත්‍රික්කයට කොහෙන්ද එන්නේ? පුත්තලමින්. කොච්චර කියලා මට පුත්තලම අමතක වුණා. හරිද? පුත්තලමත් ලියන්න ඕනේ. හරියට බැලුවොත් ළමයි ඔය 100 ගාණක් ගහන්නේ ළමයි කීයකින්ද? 3000කින් 4000ක විතර තමයි ගහන්නේ. ඊළඟ දේ තමයි ඊළඟට කරන්න පුළුවන් කැතම වැඩේ තමයි මෙන්න මේක. ඔය පළවෙනි 100 ඇතුලේ රෑන්ක් කියලා ගහනව නේද? දිස්ත්‍රික්ක මුල් 100න් මෙච්චරක් ආවා, ඒකින්ද ඉංජිනේරින් මෙඩිසින් මෙච්චරක් ගියා කියලා ගහනවනේ. මේ වගේ රිසල්ට් එකක්. ත්‍රිකුණාමලයේ දිස්ත්‍රික්කේ මෙන්න මේ වගේ රිසල්ට් එකක්. හරිද? මේ වගේ රිසල්ට් එක දිස්ත්‍රික් රෑන්ක් එක කීය වෙයිද? ත්‍රිකුණාමලයේ දිස්ත්‍රික්කේ මේ රිසල්ට් එකේ දිස්ත්‍රික් රෑන්ක් එක කීය වෙයිද? කීය වෙයිද? BCS කීයද? හරිද? 68. ඔව් හරියටම කියන්නකො 68. මේ ළමයා මගේ පන්ති ආපු ළමයෙක්. හරිද? මේ ළමයා මගේ පන්ති ආපු ළමයෙක්. මේ ළමයාගේ දිස්ත්‍රික් රෑන්ක් එක කීයද? 68. මේ ළමයාට කෙමිස්ට්‍රි වලට B එකක් තියෙන්නේ. මේ ළමයා ආය කරනවා කෙමිස්ට්‍රි වලට B එකක් තියෙන දිස්ත්‍රික් 68. මේ සාකිත් එක්ක කතා කරන්නේ. ත්‍රිකුණාමලය දිස්ත්‍රික් එකේ. පන්ති ආවේ මෙහෙ. කුරුණෑගල පන්ති ආවේ. මං කිව්වේ. හරිද? එතකොට අහන්නකෝ. එතකොට දැන් මේක පළවෙනි 100 ඇතුළට අයත් වෙන රිසල්ට් එකක් නේද? හැබැයි මේ ළමයා ඉංජිනේරින් අහුවෙන්නේ නෑ. හැබැයි රිසල්ට් ෂීට් එකේ ගහනවා මොකද්ද? පළවෙනි 100 ඇතුළේ ඉන්නවා කියලා. සමහර වෙලාවට බැලුවොත් දැන් මම මේක ගහන්න මට අයිති තියෙනවා කියන B එකක් තියෙන හින්දා. සමහර වෙලාවට මේකම ගහනවා ෆිසික්ස් වල. පළවෙනි 100 ඇතුළේ ඉන්නවා කියලා ගහනවා. ෆිසික්ස් වල තියෙන S එකක්. පළවෙනි 100 ඇතුළේ තියෙන රිසල්ට් එකක් ඈ. ළමයින්ට බැලුවම පේන්නේ කොහොමද? අම්මා ඉතින් පළවෙනි 100 ඇතුළේනේ. සුපිරි රිසල්ට්. අය ඇඩ්‍රස් නෑ. ඔන්න ඔහොමයි කොලේ වහලා ගහන්නේ.. මං ඕවා ඊට කලින් පන්තියට කිව්වේ නෑ. හැබැයි මම ඕවා නොකියා මං මගේ පාඩුවේ දැන් 2024 හොයන්නවත් බෑ මං පන්ති වලදී මං මගේ පාඩුවේ පන්ති ටික කරේ. දැන් මං එකක්වත් පන්ති වල කිව්වේ නෑනේ. මේවා නොකියා ඔය ඕන මගුලක් කරගද්දෙන් ඕන එකක් මෙහෙමයි කියලා කිව්වහම අර බබා පාට් දානවනේ. චූටි බබා පාට් අර නිකන් එන්න නලවන්න වගේ සීන් එක එන්නේ. අනේ අපි මුකුත් දන්නේ නෑ මෙහෙම මෙහෙම ඒව කරන්න දෙන්න බෑ. දැන් මං පන්ති වල ඔවා ගැන කියන්නේ මේක මේ වෙලාව ගත්තත් මේ අනම් මනම් මඩක් ගහන්න මගුලක නෙමෙයි. මේ කිව්ව දේ යථාර්ථය තේරුම් ගන්න. පන්ති වල හොඳට මතක තියාගන්න පන්ති යනවා නම් ගුරුවරයාගේ AB අකුරු ටික මොනවද? සහ ඒ කලින් පන්ති ගිය එකෙක්ගෙන් A අකුරක් හරි B අකුරක් හරි පන්ති ගිය උන්ගෙන් කලින් නිකන් අහන්න එපා. ඔය පන්ති ගිහලා ෆේල් වෙච්ච උනුත් පන්තිය හොඳයි හොඳයි එක යනවා. ඇත්තටමත් හොඳ ඇති. හරිද? ඌ වැඩ නොකර ඉඳලා ෆේල් වෙන්න ඇති. නමුත් ෆේල් වෙච්ච එකෙන් අහන්න එපා තේරුමක් නෑ. S එකක් තියෙන ළමයෙක්ගෙන් අහන්න යන්න එපා. ඌට අවබෝධයක් නෑ ඒක ගැන. A එකක් B එකක් ගත්ත දන්න එකෙක්ගෙන් ඔන්ලයින් අහන්න යන්න එපා. ෆේක් ඇකවුන්ට් වලින් ඔන්න සර්ටම රිප්ලයි කරන්න පුළුවන් ඕන්න. සර් ඉන්නා ෆේක් එකකින් හරිද? කොහේ හරි තැන ගෲප් එක අහගෙන සර් හොඳයිද කියලා පොරව රිප්ලයි කරනවා. හරිද? ආ ඌ හොඳයි හොඳයි ඈ මමත් ගියා පන්ති මටත් ඒ එකක් ඇවිල්ලා තියෙන්නේ කියලා. හරිද? ඒ හින්දා ෆේක් වලින් අහන්න එපා. තමන්ගේ ඉස්කෝලේ එක හරි තමන්ගේ ගමේ හරි A එකක් B එකක් තියෙන අයියා කෙනෙක්ගෙන් අක්කා කෙනෙක්ගෙන් අහලා පන්තිය තෝරන්න පොඩි උන්ටත් කියන්න ඔයාලා වුණත් දැන් මෙතනින් පස්සේ හරි පන්තියක් මාරු කරනවා නම් දන්න කෙනෙක්ගෙන් අහලා පන්තිය මාරු කරන්න. රෙකමන්ඩ් එක අරගෙන මාරු කරන්න, නිකන් මාරු කරන්න එපා. මෙන්න මේ වගේ කපටි වැඩ ලංකාව ඇතුලේ ඕන තරම් කරනවා. මේවා තමයි මාකටිං කියන්නේ. හරිද? මේ මාකටිං දන්නේ නෑ මං දන්නේ නෑ අනේ මේ ලෝදයක් දන්නේ නෑ කියලා හරින්නේ නෑ මේවා තමයි මාකටිං කියන්නේ. මේ මේවා ගහනවා කියන්නේ අනික සමහර වෙලාවට මේක ගහනවා හරිද? ගහලා අඩුම ටිකක් හරි සාධාරණයි කියමුකෝ මේක ගහලා මේ 110ම ලිස්ට් එකක් ගහනවා කියලා හිතන්නකෝ. සාධාරණයි කියන්නකෝ. එහෙමත් මොකුත් නැතුව නිකම්ම හැම්බිලක් ගහලා බෙදනවා අපේ පන්තියේ 100න් 110ක් ඉන්නවා කියලා. දැන් කවුද හොයන්නේ? කොහොමද හොයන්නේ? තව හැම්බිලක් ගහලා බෙදනවා මගේ පන්තියේ AB අකුරු මේ 450ක් තිබ්බා කියලා. දැන් මට වුණත් කියන්නේ මගේ පන්තියේ AB 7500ක් තියෙනවා කියලා කියනවා. රිසල්ට් ෂීට් මොකුත් ගහන්න මං නිකන් 7500ක් ගහලා හැම්බිල බෙදාගෙන යනවා. ඉතින් පුළුවන් නේ කවුද ඇවිල්ලා මගෙන් අහනවා දා ඒකෝ 7500 ගන්නකො කියලා නෑනේ. දැන් මම හැබැයි තියෙන රිසල්ට් ටික AB ටික ඔක්කොම පිළිවෙල ලස්සනට ගහනවා. එච්චරයි. පන්තියේ වෙලාව අරන් වුණත් කිව්වේ ආයේ මේ ගැන කොහෙත්ම මොනම අවුරුද්දකවත් ඔයාලත් එක්ක කතා කරන්නේ නෑ. අවසාන පළවෙනි සහ අවසාන වතාවට රිසල්ට් ගැන කතා කරමු. මේ වගේ මාකටිං කරනවා. ඒක නිසා මේ මාකටිං වලට අහු වෙන්නේ නැතුව වැඩේ කොට දාන්න. රයිට්. ගන්න ටියුට් එක ඊළඟ ගන්න දැන් අපි. පන්ති හරියට තෝරන් යන්න පන්ති යද්දි. හරි. ආගන්න. ආගන්න. මේක තමයි මේ ගන්න 18 වෙනි ගාන පෙරලා ගන්න..